ආ සුමන මලයක් වෙනවා. අඩේ අප්පේ ඔළුවේ පණ තියෙනකම් මැරෙන්නේ නෑ. අපි දැන් මේ මතක් කරා විතරයි නොවැ. මලයෝ ඔන්න ඔහෙන් ඈඳි ගත්තා නම්. සුළං වෙලා බෑ බොලව්. මං මේ හදිසි රාජකාරියකට යන ගමන්. ඒ මොකද්ද හදිස්සිය? අපේ ආරච්චි හාමු මෙදා පාර අවුරුදු උත්සවයට දින තීන්දුව කරලා නෑ. මට අපේ ගමේ උන්ට ගිහින් කියන්න කිව්වා. සුබ ආරංචියක් නෑ ඒක නම්. කවදද දින තීන්දුව කරන් තියෙන්නේ ඕකට? මැයි මාසේ 4 වෙනිදා උදේ ඉඳන්ම තියෙනවලු. අපි ඒත් බැලුවා. මේ පාර මොකද පරක්කු කියලා. කලබල නොවී ඉඳහල්ලකෝ. හොඳ හොඳ සෙල්ලම් එළි වෙන ජාමෙට නොවැ. සොයුරු දමින් බැඳි සබර වෙද සිසු අපේ අවුරුදු. ඉසිවර වසන්තය 2025.